කොහොමද ඉතින් අද පික්නික් එකක් යන්නයි හදන්නේ මම. ඉතින් ඔයාලත් එන්න මාත් එක්ක මේ ගමන යන්න. ගමන නම් ටිකක් දුරයි. ඒ වුණාට අපි ගිහින් බලමු අද කොහෙද අපි යන්නේ කියලා. මේ තියෙන්නේ ඔයාලා කොයි කවුරුත් දන්න සීගිරි පර්වතය. ලයන් රොක් කියලත් කියනවා. මධ්‍යම පළාතේ තියෙන මේ සීගිරි පර්වතය ලෝක උරුමයන් වලින් එකක්. පැරණි රජමාලිගා, සීගිරි අප්සරාවන්ගේ චිත්‍ර, උද්‍යාන මෙහි දකින්න ලැබෙනවා. ඉතින් සීගිරිය බලලා ඉවර වෙලා මගේ හිතේ තිබ්බ ලොකුම ආසාවක් මං ඉෂ්ට කරගන්නයි යන්නේ. එළිමහනේ ඉඳන් කෑමක් හදන්න තමයි මං ගොඩාක්ම ආසාවෙන් හිටියේ. ඉතින් අද ලේසියෙන් හදාගන්න පුළුවන් කෑමක් තමයි මං මේ හදන්න යන්නේ. මම ලේසි වැඩි වෙන්නත් එක්ක ගෙදරදිම ඒ කෑමට අවශ්‍ය දේවල් ලෑස්ති කරගෙනයි ආවේ. ගුණදායක වගේම තමයි අපිට පික්නික් එකක් යනකොට ලේසියෙන්ම මේ පැස්ටා සැලඩ් එක හදාගන්නත් පුළුවන්. ඉතින් දවල් කෑම එක අරගත්තු මම ආයෙ ඉතින් මගේ නිවසට යන්න පිටත් වුණා. අතරමඟදි පොඩි කඩේක ඩොංග ගඩු ගොඩක් තිබ්බා. ඉතින් ඒව මං අතාරින කෑම නෙමෙයි. ඉතින් ඒවලත් රස බලලා මම යන්න පිටත් වුණා. ව්ලොග් එක ඉවර වෙනකල් ඔයාලා මාත් එක්ක ඉන්න.